English for Beginners Lesson 2 ආධුනිකයන් සඳහා ඉංග්‍රීසි පාඨමාලාවේ දෙවෙනි පාඩම නම් ගම් ලිවීම නම් ගම් ලිවීමේ තුන්වෙනි කොටස අද අපි අල් තයන්න සහ අල් ඡයන්න මුලට එන නම් ගම් ලියන්නයි සූදානම් වෙන්නේ. මෙහි පළමු කොටස් ඔබ නරඹා නැත්නම් මුලින්ම නම් ගම් ලිවීමේ පළවෙනි කොටස සහ දෙවෙනි කොටස නරඹන්න. ඔබට සපයා ඇති ටියුට් එකේ මේ නම් තියෙනවා. මේ වීඩියෝවට සවන් දෙමින් ඒවා එම නම් ලියන්න උත්සාහ කරන්න. තමරා තයන්නට ඔන්න තයන්නට අකුරු දෙකක් එන. හල් අකුරට අකුරු දෙකයි. අල් තයන්නට TH අපි කැපිටල් වලින් දැන් පටන් ගන්න. TH ලියලා තා තව වවල් එකක් යොදන්න තියෙනවා. ආ ඒ તો තයන්නට අකුරු තුනයි. තා ම එම් ඒ ම රා ආර් ඒ තමරා තෙරුනි තෙරුනි උත් TH තේ අගට යන්නේ නැහැ අපි ලියන රූ රයන්නට R රූ යු නී නයන්නට N නී යන් තෙරුනි තිලක් අල් තයන්නට TH ලිව තී යන් අගට එන්නේ අයි දැම්ම ලා එල්ලේ උක් කේ තිලක් තෝමස් අල් තයන්නට TH තෝ O sound ම MA S තෝමස් තුසිත අල් තයන්නට TH තු යු සී සයනට S සීයන් ත අල් තයන්නට TH ත ඒ තුසිත රසිත් R රයනට R ඒ සි සයනට S සී I උත් TH රසිත් රත්නපුර ර R ඒ උත් හැබැයි රත්නපුර ලියනකොට උත් වෙනුවට අපි TH යොදන්නේ T පමණයි යොදන්නේ. රත්න එන්නේ පු PU ර R ඒ රත්නපුර කාන්ති කා KA N T THI කාන්ති සරත් SA සා රා RA උත් TH ඔන්න අපි දැන් CH මුලට එනවා. ච શબ્දයට අපි CH මුලට යොද. ච CH ච චා ආ ඒනෝ రీ රයන ලිව්වා రీ යන් I උත් TH චරිත් චේතන CH ලිව්වා අල් ඡයන්නට චේ යන්නේ අපි ලිව්වා ත TH ලියලා ත ඇහෙන්නේ ඒ දැන් නා N ආ ඒ චේතන චින්තක CH දැම්ම මුලට චී I ත TH ඒ ක KA චින්තක සරච්චන්ද්‍ර සා SA रा RA H CH चा CH चा द्र DR द्र सरचंद्र होमवर्क तिसर तुलनी
අතුල, චලනි, චන්දන, චූලනි, සිතුලි, තල්දුව, තරංග. ඕකේ. එහෙනම් අපි ඊළඟ දවසේ නම් ගම් ලිවීමේ 4 වෙනි පාඩමත් සමග තමයි එකතු වෙන්නේ. Good luck all of you.